आयोवान කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛ ආසියත උදෑසන ප්‍රවෘත්ති විකාශයයිමේ මම කවිඳු විජේවර්ධන ප්‍රථමයෙන් සිරස්තල ගෑස් පිපිරීම් සහ ගිනි ගැනීම් පිළිබඳව සොයන ජනපති නියමෙන් 8 දිනකුගෙන් සමන්විත කමිටුවක් පිටරට යවන්න පමණක් කංසා වවයිද මියන්මාරෙන් සහල් මෙට්‍රික් ටොන් 20000ක් ආනයනයට රජය සූදානම් प्रथम देशीय गैस सिलिंडर आश्रित गिनिगेनीम सह पुपुरायाम अद रटे हतरकोणिन्म वार्तावनवा जनताव मे तत्वत्तेक्क कुस्सियटे अन्ने मर बियकिन तत्वय दिनें दिन बरपतल वीमत्तेक्क एगेन जनाधिपतिवरयागेत् अवधानय यमु वी तिबेनवा गैस आश्रित गिनिगेनीम हा पुपुरायाम पिलिबंद विमर्शनयट वगेम एट विसंदुम सेवीमट जनाधिपति गोटाबे राजपक्ष महता कमिटुवक् पत् कला दिवैने विविध प्रदेश वलिन मैतक सिट वार्तावन गृहस्थ वेलंदहा विकुनु मध्यस्थान वल गैस सिलिंडर आश्रित गिनिगेनीम पुपुरायाम हा एसंदहा हेतु साधक स्वाबला ए पिलिबंद कडिनमिन गत हेकी विसदु मिदिरिपत किरीमट जनाधिपति वरयागे अवधानय यमु तिबेनवा जनाधिपति गोटाबे राजपक्ष महता मे संबंधेन सी अवधानय यमु करमिन एसंदहा वन कमिटुवक्त पत् कर तिबेनवा मोरटुव विश्वविद्यालय महाचार्य शांत वल्पोल महतागे सभापतित्वेन मेम कमिटुव क्रियात्मकयि एहि सेसु सामाजिकीन वन्ने ज्येष्ठ नियोज्य पोलिस्पति देशबंधु तेन्नकोन मोरटुव विश्वविद्यालय महाचार्य अजिद अल्वेस श्रीजावर्धनपुर विश्वविद्यालय महाचार्य डब्ल्यू डी डब्ल्यू जयतिलक महाचार्य प्रदीप जयवीर श्रीलंका नव निपेम करुवन्गे कोमिसमे कोमसारिस महाचार्य नारायण सिरिमुतु कार्मिक ताक्षण आयतने अतिरेक अध्यक्ष जनरल आचार्य सुदर्शन सोमसिरि श्रीलंका प्रमिति आयतने ज्येष्ठ नियोज्य अध्यक्ष सुजीव महागमयन महत्वरुन अवश्य सीलु पार्श्वयान्गे हा दनट एति अध्ययनयन् हा विविध अदहस विमर्शने कर सति देकक एतुलत अदाल वार्ताव तमा वेत लबा देन लेसटई जनाधिपतिवरया कमिटुवट उपदेश लबा दी तिबेन्ने कंसा अपनयने संदहा वगा किरीमट अवश्य अनुमतिय लबा गैनीमट क्रियाकरण बव राज्य अमात्य सिसिर जयकोडि महता पवसनवा ए संदहा अवश्य पियवर इदिरि मास तुन तुल गन्ना बवई ओहु पवसन्ने मेधवसल अपे रटे अहन्न दकिन्न लबिन देवल एच्चर सौख्यट होंद देवल नेवे सौख्यट अहित कर तोरतुरुमतमाई वैडिपुर अहन्न दकिन्न सह अत्विंदिन्न अपिट अद सिद्ध वेला तियेन्ने मे अतरतुर पार्लिमेंतुयेन वार्तावेन तवत तोरतुरकिन कियवुने मे देशपालन आर्थिक समाजीय मे हेम प्रश्नयक अस्सेम रटे जनतावगे मत्पेन पाने किरीमे प्रतिशतय अति विशाल लेस इहल गोस अति बवटाई लोक सौख्य संविधाने वार्तावलट अनुव अपे रटे मत्पेन भाविते इहल याम 95ක් बवट तोरतुरु अति बव पार्लिमेंतु मंत्री गायंत करुणातिलक महता पवसनवा එමින්ම පසුගිය කාල සීමාවේදී අපේ රටේ නීති විරෝධී මත්පැන් භාවිතය 300කින් ඉහළ ගොස් ඇති බවද ගායන්ත කරුණාතිලක මන්ත්‍රීවරයා පාර්ලිමේන්තුවේදී පැවසුවා. නීති විරෝධී මත්පැන් භාවිතය වැඩි වීම නිසා ලංකාවේ සෞඛ්‍ය දර්ශක පහළ යන ප්‍රධාන හේතුවක් වෙලා තිබෙනවා. ලෝක සෞඛ්‍ය සංවිධානයේ වාර්තාවලින් පෙන්නනවා ලංකාවේ සමස්ත මත්පැන් පරිභෝජනයේ 95%කින් ඉහළ ගිහිල්ලා කියලා. ලෝකයේ අනිත් රටවල්වල මත්පැන් පරිභෝජන ඉහළ යාම 55%ක වගේ වුණත් लंकावे 95 දක්වා වැඩි වෙලා තිබෙනවා समस्त මත්පැන් භාවිතයේ 95 කින් වැඩි වෙද්දී එම කාලය තුල නීත්‍යානුකූල නොවන හොර මත්පැන් 300කින් වැඩි වෙලා තිබෙනවා ඒක නිසා මේක බරපතල ප්‍රශ්නයක් නීති විරෝධී මත්පැන් නිසා මිනිස්සු ලෙඩ වෙනවා ඒකට ලොකු සෞඛ්‍ය වේදමක් යනවා නීති විරෝධී මත්පැන් වලින් රජයට කිසිම බදු මුදලක් ලැබෙන්නේ නැහැ මේවා නියාමනය කරන්න 2006 දී දුම්කොළ හෝ මද්යසාර පිළිබඳ ජාතික අධිකාරිය හෙවත් නාටා ආයතනයක් පිහිටෙව්වා නමුත් තාමත් මේ පිළිබඳ රාජ්‍ය ප්‍රතිපත්තියක් සකස් කරන්න අවශ්‍ය දත්ත ජාතික මට්ටමින් සමීක්ෂණයක් සංග්‍රහණයක් සිදු වෙලා නැහැ. ඒ නිසා අවසාන වශයෙන් මම කියනවා නීති විරෝධී මත්පැන් නිසා ජනතාවට සිදුවෙන සෞඛ්‍ය හානිය වගේම රටට නැතිවෙන බදු ආදායම ගැන රජයේ මීට වඩා වගකීමෙන් සොයලා බලලා කටයුතු කරන්න. මේ අතර රට තුල මහත් ආන්දෝලනයකට තුඩු දුන් කංසා වගාව පිළිබඳ පාර්ලිමේන්තුවේදී අවධානය යොමු වුණා. ඉදිරි මාස 3 තුල කංසා අපනයනය කිරීම සඳහා පමණක් නීතිමය අනුමැතිය ලබා ගැනීමට පාර්ලිමේන්තුවට කැටුම් පතක් ඉදිරිපත් කරන බව රාජ්‍ය අමාත්‍ය සිසිර ජයකොඩි මහතා ප්‍රකාශ කළා. මේ ගරු සභාවේ කීප විටක් ගරුමැති ඇමතුමල්ලා යෝජනා කළ පරිදි අපේ රට තුල පැවතිච්ච සාම්ප්‍රදායික ඖෂධ වර්ග නැවත වතාවක් නීතිගත කිරීමේ ක්‍රම වේදයකට අපි ගමන්
गुणात्मक भावेतु औषधीय खंसामगिं पिलिका रोग स्वकिरीम स्नायु रोग स्वकिरीम मंद मानसिक भावे अडु किरीम वेदना नाशकयक पशेन कटियुत किरीम रूप लावण्य शेषेट अदाल विविध वेच्चो स्वर्ग बटहिर यटत् चित्त पालने विसिं अपे रटे तहनं कर लबुवा दिरि मास 3 ऐतुलत विशेषेम औषधीय खंसा अपनयने किरीम संदाह वु अवश्य अपनयने संदाह पमनक අවශ්‍ය වෙන නීතිමය අනුමැතියත් මේ පාර්ලිමේන්තුව හරහා ලබා දෙන්න අපි අවශ්‍ය කටයුතු නීතිමය නෛතික කටයුතු සියල්ල සිදු කරලා තියෙන බව ඒ කටයුතු මේ පාර්ලිමේන්තුව ඉදිරිපත් කර අනුමැතිය ලබා ගැනීමට අවශ්‍ය පියවර ගන්න බව ඉතා ඕන කමින් යුතුව අපි මතක් කරනවා හිගයක් නැතිව පාරිභෝගිකයින්ට සහල් සැපීමට මියන්මාරයෙන් සහල් ආනයනය කිරීමට රජය තීරණය කර තිබෙනවා මෙට්‍රික් ටන් 20000ක් එලෙස ආනයනය කරන බවයි කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවට එක් වූ අමාත්‍ය රමේෂ් පතිරණ මහතා ප්‍රකාශ කළේ රටෙහි පවතින සහල් මිල සැලකිල්ලට අරගෙන මීට පෙර අවස්ථාවකදී වඩාත් සහනදායි මුදලකට හාල් රටේ ජනතාවට ලබා දීම වෙනුවෙන් මෙට්‍රික් ටන් ලක්ෂයක් රටට ආනයනය කිරීමට සැප්තැම්බර් මාසයේ පැවති 27 වන දින පැවති කැබිනට් මණ්ඩල රැස්වීමේදී තීන්දුව කළා. එහි තවත් එක් පියවරක් හැටියට මියන්මාරෙන් සහල් මෙට්‍රික් ටන් 20000ක් ආනයනය කිරීම සඳහා අවශ්‍ය අනුමැතිය රාජ්‍ය විවිධ නීතිගත සංස්ථා මගින් ආනයනය කිරීම සඳහා අවශ්‍ය අනුමැතිය කැබිනට් මණ්ඩලය ලබා දීලා තිබෙනවා. ඉතින් අපි එහිදී බලාපොරොත්තු වෙන ගරු වෙළඳ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මැතිතුමන් එම සහල් ආනයනය කොට සතොස්ස ආයතන හරහා රට පුරා බෙදා හරිමින් මිල ස්ථායීකරණය සඳහා අවශ්‍ය වටපිටාවක් සකස් කිරීම දැනටමත් එම ආනයනය කරන ලද සහල් වලින් කොටසක් රුපියල් 98ක් වැනි මුදලකට සතොස්ස ශාඛා මගින් ලබා දීමට කටයුතු කර තිබෙනවා. ඒ හරහා අපි විශ්වාස කරනවා කලින් තිබුණු ප්‍රමාණයට වඩා වෙළඳපොළ තරංකාරීත්වය හරහා සහල් මිල අඩු වීමට පදනමක් සැකසීලා තිබෙනවා. ඉදිරියේදී ක්‍රමානුකූලව එම ස්ථායීකරණය වෙනුවෙන් රටට සහල් ප්‍රමාණයක් ආනයනය කිරීමට රාජ්‍ය කටයුතු කරනවා. ගෝලීය තිරිඟුපිටි මිල 40%කින් ඉහළ ගොස් තිබෙනවා. එසේම පසුගිය වසරක කාලය තුළ ලෝක තිරිඟුපිටි නිෂ්පාදනය පහත වැටී තිබෙනවා. ඒ කොවිඩ් වසංගත ව්‍යාප්තිය සහ විවිධ කාලගුණ තත්ත්ව නිසායි. विविध कालगुणिक साधक सेम कोविड वसंगत व्याप्तिया लोक तेरिंगुपिटे निष्पादने पहत वेटीमट हेतोना गोलीय सेपेउम चाले बिंद वेटीम सह निष्पादने पहत वेटीम निसा अदवन विट गोलीय तेरिंगुपिटे मिल सेट हतलिहे किन इहल गोस आवसान ලෝකයේ විශාලතම තිරිඟුපිටි ආනයන කරුවන්නේ රුසියාව. රුසියාව සිය රට තුල තිරිඟුපිටි රඳවා ගැනීමට ක්‍රියා කළා. ඒ කොවිඩ් වසංගතය හමුවේ නිෂ්පාදනය පහත වැටීම නිසා. ඒ අනුව තිරිඟුපිටි අපනයනය අධෛර්යමත් කිරීමට විශාල බදු පැනවීමක්ද සිදු කරනු ලැබුවා. කැනඩාවේද නියගේ හේතුවෙන් තිරිඟුපිටි නිෂ්පාදනය පහත වැටුණා. මේ සියලු අයහපත් තත්ත්වයන් අප වැනි තිරිඟුපිටි ආනයනය කරන රටවලට ඉතා තදින් බලපා තිබෙනවා. මෙවන විට අපේ රටේද තිරිඟුපිටි මිල ඉහළ ගොස් ඇති අතර බේකරි නිෂ්පාදන සියල්ල දවසින් දවස ඉහළ යමින් පවතිනවා. මෙරට සාමාන්‍ය ග්‍රාමීය රෝහල් වලට කුඩම් මගේ සැලකිල්ල ක්‍රියාත්මක වන බව සත්‍යක්. වෛද්‍ය හිඟය සේම සමහර වෛද්‍ය උපකරණද හිඟයි. රෝහල් වලට වෛද්‍ය උපකරණ සහ මානව සම්පත බෙදී යාමේ බරපතල විෂමතා ඇති බව මාධ්‍ය නිතර නිතර හෙළිදරව් කරනවා. වහාම මෙම සම්පත් බෙදී යාම පිළිබඳව ඇගයින් වාර්තාවක් ලබා දෙන ලෙස සෞඛ්‍ය අමාත්‍ය කේලිය රඹුපැල්ල මහතා අමාත්‍යංශ ලේකම්වරයාට නියෝග කර තිබෙනවා. රාජ්‍ය රෝහල් වලට වෛද්‍ය උපකරණ සහ මානව සම්පත් බෙදී යාමේ විෂමතාවයන් එමට තිබෙනවා. සමහර රෝහල් වල වෛද්‍යවරුන්ගේ අතිරික්තයක් දක්නට ලැබෙනවා. එහෙත් සමහර ග්‍රාමීය රෝහල් වලට අවම වෛද්‍යවරුන්ගේ සංඛ්‍යාව හෝ නැති බව සත්‍යයක්. එසේම සමහර ඖෂධ අධික ප්‍රමාණයෙන් ආනයනය කරන අතර සමහර අත්‍යවශ්‍ය ඖෂධ නියමිත අයුරින් ගෙන්වන්නේ නැති අවස්ථා එමටයි. මේ පිළිබඳව පවසන රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන මහතා ඖෂධ සඳහා ජාතික තොරතුරු පද්ධතියක් ආරම්භ කරන බවද ප්‍රකාශ කළා. පොළොන්නරුව වකුගඩු රෝහල පිළිබඳවද මෙහිදී අවධානය යොමු වුණා. සුවිසරියේ ගිලන්රත් සේවාව තවදුරටත් දියුණු කිරීමේ අවශ්‍යතාවයද මෙහිදී අවධාරණය කෙරුණා. මෙම සියලු කරුණු සලකා බැලූ අමාත්‍ය කෙහෙලිය රඹුක්වැල්ල මහතා මෙම සියලු කරුණු පිළිබඳව කඩිනම් විමර්ශනයක් කර වාර්තාවක් දෙන්නයි සෞඛ්‍ය අමාත්‍යංශ ලේකම්වරයාට උපදෙස් දී තිබෙනවා. අපේ රටට බොහෝ ආයෝජකීන් එන්න අකමැති කාරණා දෙකක් තියෙනවා. එකක් ආයෝජනයට වැඩියෙන් කොමිස් දෙන්න වෙන එක. අනික නිලධාරීන් ළඟ එහාට මෙහාට ෆයිල් එක රංචු ගැහෙන්න වෙන එක. කරන්න ක්‍රම හොයනවාට වඩා හැබැයි කියාගත්ත සමහර නිලධාරීන් මේ රටට සාපයක්. කෝප් කමිටුවේදී ඒ බව හරි අපූර්වවට හෙළිදරව් වුණා. ඒ සංචාරක අධිකාරිය සමග සම්බන්ධ වුණු කරුණු සාකච්ඡාවේදී
කල්පිටිය දූපත් 12න් 5ක් සඳහා ආයෝජකයින් ඇවිත් තියන්නේ 2011 වසරේදී. ඔහුගේ ජල බංගලා ව්‍යාපෘතියට වසර 10ක් යනතුරු අනුමැතිය ලබා දී නැහැ. මෙම ව්‍යාපාරිකයා දැනට මාලදිවේ නේද ඉතා සාර්ථක ව්‍යාපෘති ගණනාවක් ක්‍රියාත්මක කරන්නේ. මෙවන් රටක සංචාරක කර්මාන්තය දියුණු කරන්නේ කෙසේද කියලා කෝප් කමිටු සභාපති මහාචාර්ය චරිත හේරත් මහතා ප්‍රශ්න කළා. වහාම මේ සඳහා නිසි පියවරක් ගන්නයි සංචාරක සංවර්ධන අධිකාරියේ සභාපතිට සහ අමාත්‍යංශ ලේකම්වරයාට කෝප් කමිටු සභාපති නියෝග කළා. සංචාරක සංවර්ධන අධිකාරියේ විගණකාධිපති වාර්තා සහ වර්තමාන කාර්යසාධන පරීක්ෂාව මහාචාර්ය චරිත හේරත් මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. එසේම කල්පිටිය තොරඩි ජටිය සහ වන්නි මුන්දලම කලපුවාස පාර ඉදිකිරීමේදී සිදු ඇති මූල්‍යමය අක්‍රමිකතාවයද මෙහිදී ප්‍රශ්න කෙරුණා. මෙහිදී අනාවරණය වූයේ රුපියල් මිලියන 10ක් වැඩිපුර ගෙවා ඇති බවයි. මෙම සියලු කාරණා පිළිබඳව කෝප් කමිටු සභාපතිවරයා සිය බලවත් විරෝධය පළ කර අතර රටේ මූල්‍ය පාලනයට මෙය බරපතල අභියෝගයක් බවත් පෙන්වා දුන්නා. වහාම මේ සියලු කාරණා පිළිබඳව සොයා බලා වාර්තාවක් ඉදිරිපත් කරන්නයි කෝප් කමිටු සභාපති මහාචාර්ය චරිත හේරත් මහතා නියෝග කළා. දැන් දේශපාලන වේදිකාවේ ඇසුණු කතා. රටේම මිනිස්සු දුක් විඳලා උපයන ධනය තනි පවුලක පරිභෝජනය සඳහා පාවිච්චි කරන එකට තමයි මේ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අයවැය කියලා කියන්නේ. මේ කොවිඩ් වසංගතයත් එක්ක මුළු ලෝකෙම ආර්ථිකයන් විශාල අර්බුදයකට ගිහිල්ලා. ඒකේ බලපෑම ලංකාවටත් තියෙනවා. තව අවුරුද්දක් දෙකක් යනකම් මුළු ලෝකෙම රටවල් වලට අපිට බලපාන ප්‍රශ්නයක්. කණ්ඩායම් රැස්වීමේදී ගහ බැනගත්තත් මරාගත්තත් ඒක ප්‍රශ්නයක් නෑ. ඒක තමන්ගේ ගේ සාලයත්. හැබැයි මාධ්‍ය ඉස්සරහට ගිහිල්ලා රජය ඇතුලේ ඉඳලා අමාත්‍ය ධූර දරමින් ඒ කැබිනට් මණ්ඩලයම විවේචනය කරනවා නම් එහෙනම් අපි කියන්නේ එළියට ගිහිල්ලා එක්ක. මේ වසර තුනට විතර කෝටි 9 ලක්ෂයක් ණය ගන්නවා. දැන් අද වෙද්දි මම ඇතුලේ මේ සෑම එක්කෙනෙම රුපියල් 850,000ක් ණයකාරය බවට පත් වෙනවා. මහින්ද රාජපක්ෂ 2005 බලයට එද්දි එක්කෙනෙක් 95,000 ණය වෙලා තිබුණ රුපියල්. දැන් 850,000ක් ණයකාරය බවට පත් කළා තියෙනවා. රජයක් හැටියට අපි කරන සමහර දේවල් වල යම් ප්‍රශ්නකාරී තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. මේ වගේ වෙලාවට බොරදියේ මාළු බානවක් වගේ දෙයක් මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සිදු කරමින් යනවා මේ වෙලාවේ. ආණ්ඩුවක් තියෙන්නේ ජනතාව ජීවත් කරවන්න. ඒතකොට ජනතාව ජීවත් කිරීමේ මූලික වගකීමෙන් ආණ්ඩුව නිදහස් වෙලා තිබෙනවා. අද බඩු මිල පාලනය කිරීමේ වගකීමෙන් පවා ආණ්ඩුව අයින් වෙලා. ඒ කියන්නේ ආණ්ඩුව අතහොදගෙන මේ වසර දෙක තුල මහජනතාව හදවතින් මේ ආණ්ඩුව ගෙදර යවලා ඉවරයි. අතිගරු ජනාධිපතිතුමාගේ උත්සාහය ව්‍යර්ථ කරන්න තරුණු විදියට මාෆියාවක් අභ්‍යන්තරයෙන් දේශපාලනිකව ක්‍රියාත්මක වෙනවා. රාජ්‍ය දේපල කුණු කොල්ලට විනාශ කරපු සමහර කණ්ඩායම් අද රට හදන ආකාරය පිළිබඳව කතා කරනවා. මම හිතනවා මේක තමයි අපේ අවසාන අවස්ථාව. රටක් හැටියට අපි මේක ශක්තිමත් කරන්න ඕන. අපි මම ගත්තොත් පොල් කර්මාන්තයේ දුලින් ඩොලර් මිලියන 600ක් ගිය අවුරුද්දේ ජනාධිපතිතුමාට එන්නත් කරන වැඩසටහනට අවශ්‍ය කරලා තිබ්බ ඩොලර් මිලියන 600 පොල් කර්මාන්තයෙන් ලබා දීලා තියෙනවා. අපේ රටේ කාන්දා පරපුර සර්ට ඡන්දය දුන්නාට දැන් අවසන් කැමැති පත්‍රය ලීලා තමයි කුස්සියට යන්න වෙලා තියෙන්නේ. ඉතින් සෞභාග්‍ය මුළු රටනම ඉතිරෙනවා දැන් මේ මොහොතේ. එච්චරයි අපිට කියන්න තියෙන්නේ. ජනපති අගමැතිලා පුටුවෙන් යවපු පාං දෙස්පාලන පෙරළීවල මුල හිටපු පාං අනු අතරේ තුනකුත් සත පනහේ පාං හැත්තෑවයි සෞභාගේ අච්චුපාං. සියත උදෑසන ප්‍රවෘත්ති විකාශයමින් නිමාවට පත්වනවා. වැඩිදුර තොරතුරු සඳහා පිවිසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් පිටුව වෙත. අප යලිත් හමුවන්නේ අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයෙන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.